නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදංතා. ධම්මස්සවන කාලෝ අයං භදංතා. ධම්මස්සවන කාලෝ අයං භදංතා. චක්ඛ වරංකිත රත්ථ සුපාදෝ ලක්ඛන මණ්ඩිත ආයත පන්හි චාමර චත්ත විභූසිත පාදෝ ඒසහි තුයිහ පිතානරසිහෝ. රත් පැහැයෙන් සිරිපායුග දිලෙනා සක්ලකුණින් දික් විලුමින් සැදුනා. සෙමේර චත්‍ර සිරියෙන්ද බැබලෙනා අන්න බලාන් පුත සමිඳුන් වඩිනා. සංසාරේ මහා කළ පුණ්‍ය විපාකයකට ලැබුණු මේ උතුම් මනුස්ස ජීවිතය සසරේ කළ මහා තවත් පුණ්‍ය කර්මයක පුණ්‍ය කර්ම රැසක වාසනාවට බුද්ධෝත්පාද කාලයක සම්බුදුරජාණන් වහන්සේ සරණ යන්ට පුළුවන්. උන්වහන්සේගේ ධර්මය මැනවින් ශ්‍රවණය කරන්නට පුළුවන්, පිළිපදින්නට පුළුවන්, ධර්ම මාර්ගයේ ගමන් කරන්නට පුළුවන්. ඒ උතුම් මඟ පෙන්වන මහා සංඝරත්නයේ සරණ යන්නට පුළුවන්. දැක බලා සතුටු සිතින් පින් අනුමෝදන් වෙන්න, පින් දහම් කරන්නට පින් කෙතක් බඳු මහා සංඝරත්නය වැඩ සිටින කාලයක ලැබිච්ච මේ මනුස්ස ජීවිතය තුළ පුණ්‍යවන්ත ඔබ හැමදෙනාම සමාජයේ සුවපත් කරන්න බොහෝ කරුණු කාරණා සිද්ධ කරන මේ චරණ ටීවී නාලිකාව තුළින් උතුම් බුදුබණ පදයක් ශ්‍රවණය කරමින් සූත්‍ර දේශනාවක් අනුසාරයෙන් මේ උතුම් මොහොත තුළ මේ උතුම් ධර්ම දානමය පින්කම සිද්ධ කර ගන්නටයි මේ මොහොත ඔබ ඉඩහසර වෙන් කරන්නේ. එනිසා බොහෝම වටිනවා සසරේ උපදින සෑම භවයකම නුවණ මදව උපදින්නේ නැතිව ප්‍රඥාවන්ත බවට පත්වෙන්න. පුරුද්දක් විදිහට සසර පුරාම ධර්මය අහන්න දකින්න මේ සසර ගමන කෙටි කරගන්න අප්‍රමාණ සංසාරේ
නැවත උපදිනකොට නරක තිරිසන් ප්‍රේත අසුර අපාය ලෝකවල උත්පත්ති නොලබන්නට බුදුරජාණන් වහන්සේගේ බුදුබණ පදයක් සදහැසිතින් ශ්‍රවණය කරලා ජීවිතයේ අවසාන මොහොතේ අවසන් සිත පවා පිරිසිදු කරගත්ත පහදවගත්ත දහම් පදයකින් පවා තිරිසංගත ආත්ම භාවයන් වලින් මිදුන මේ උතුම් ධර්මයේ ආනිසංස ආශිර්වාදය එහෙම නැත්නම් පිනට ලැබුණු දේශවලින් ඒ දහම් පද ශ්‍රවණය කරන්නටයි මේ මොහොතේ චරණ ටීවී නාලිකාවත් එක්ක ඔබ එකතු වෙන්නේ. ඒ නිසා මේ මොහොතේ තාම ශ්‍රද්ධාසිතකින් වටිනා සූත්‍ර දේශනාවක් ශ්‍රවණය කරන්නට හැම කෙනෙක්ම නොදන්න දේ දැනගත්තනම් ඒ දැනගත් ධර්මකාරණා තව තවත් වැඩි දියුණු කරගන්න මේ මොහොත යොදා ගන්න. ඔබට හුරු පුරුදු ගාථාවක් ඔබට මේ දහම් අනුශාසනාවේ මුලින්ම ඇහුණා. ඒ තමයි දස බිම්බරක් මාරසෙනක පරදවල මිහිකතම සනසවා ලෞතුරා බුද්ධ රාජ්‍යත්වයට පත්ව මහා සංඝරත්නයේ පිරිවරා වඩින ගමනේ ඊටාම පින්සිතින් මඟ බල හිටිය පිරිස අතර පළවෙනිම කෙනා තමයි යශෝදරාව. සාරා සංඛ්‍යේ කල්පලක්ෂයක් මුළුල්ලේ සැබෑම ආදරයකින් සැබෑම සෙනෙහසකින් මේ බුදු බව ලබන්ට ඈ කළ උදව් කොතරම්ද? 550 ජාතක පොතේ ඇයගේ කැපකිරීම ඇයගේ සැබෑ සෙනෙහස ආදරයක් නම් ඒ ආදරය තුල තිබෙන සැබෑම අරුත අපට ඇගේ චරිතයෙන් ඉගෙන ගන්න පුළුවන්. ඇය එසේ බලාගෙන ඉන්නකොට තවත් නොයිවසිලිමත් දැසකින් මඟ බලාගෙන හිටිය කෙනෙක් හිටියා. ඒ තමයි තමන්ගේ පිය රජතුමාගේ රුව වර්ණනා කළ තිබුණට තමන්ගේ පිය රජතුමාගේ ගුණ අහලා තිබුණට කවදාවත් දැසින් දැකලා තිබුණේ නැති ඒත් බලාගන්ට කවද්ද කිය මඟ බලාගෙන හිටිය රාහුල පුංචි කුමාරයා. රාහුල පුංචි කුමාරයා ළඟට කැඳවගෙන ඈතින් බුදුරජාණන් වහන්සේ ඒ මොහොත එළඹිලා මහා සංගරුවන පිරිවරාගෙන වඩින ගමනක අසිරිය ලස්සනට විසින් වර්ණනා කළා. ඈත තියා එන ඒ වඩින ඒ ගමනේ අසිරිය දෑංගිලි දිගු කරමින් රාහුල කුමාරයාට පෙන්නුවා. ඒ වර්ණනාවයි නරසීහ ගාථා කියලා අපේ බෞද්ධ පොතපතට ධර්මයට එකතු වුණේ. එහෙම වඩින ගමනේ සිදුවීම් බොහොමයි. එහෙම වැඩිය ගමනේ සිදුවීම් බොහොමයි. අද මේ සූත්‍ර දේශනාව මේ ගමනට අදාළව පසු කාලීනව සිදු වුණ දේශනාවක්. දායාද ඉල්ලගන්ට බුදු පියාණන් වහන්සේ වඩින මගට පෙර මං ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ දෑතේ රැඳෙමින් උන්වහන්සේ සමග නැවත එන රාහුල කුමාරයාට උන්වහන්සේගෙන් ලැබුණේ උතුම්ම දායාදය. උන්වහන්සේ බුද්ධත්වයේ ලැබුවේ මේ සසර සතුන් සත්වග සසර දුකින් එතෙර කරවන උතුම් අදිෂ්ඨානයෙන්. උතුම් පාරමිතාවන් පිරුවේ ඒ උතුම් අරමුණ සාක්ෂාත් කරගන්නට. ඒ උතුම් අරමුණ සාක්ෂාත් කරගත් බුදු පියාණන් වහන්සේට රාහුල කුමාරයාට දෙන්න තිබුණ ඉහළම දායාදේ තමයි සසර දුකින් නිදහස් වන උතුම් රහත් බව ධර්ම මාර්ගය. ඒ සිදුවීම ඔබ දන්නවා. කෙසේ හෝ මේ සිදුවීම් පෙළේ අවසානයක් විදිහට රාහුල කුමාරයව අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පැවිදි බවට පත් කරගන්නවා. අවුරුදු 7දී පුංචිම සාමණේරයන් වහන්සේ නමක්
පුංචිම සාමණේරයන් වහන්සේ නමක්. ඉතින් පුංචිම සාමණේරයන් වහන්සේ නමක් වුණත් උන්වහන්සේගේ ඉවසීම හික්මීම මහා සංඝරත්නය අතරතුර වේගයෙන් පැතිරිලා ගියා. උන්වහන්සේගේ ඉවසීම, උන්වහන්සේගේ කීකරුකම, අවවාදයක් යම් කෙනෙක් කරනකොට ඒ අවවාදය එහිමයි ස්වාමීනි කියලා පිළි අරගෙන ඒ අවවාදයට අනුව යම් දෙයක් වැරදි නම් නිවැරදි කරගන්නට උන්වහන්සේ තුල තිබුණු කැමැත්ත. ඉතින් උන්වහන්සේගේ කීකරු බව, උන්වහන්සේගේ ඉවසීම කොයිතරම්ද කියලා රාහුල පොඩි හාමුදුරුවෝ ගැන විවිධ පොතපතේ බෞද්ධ සාහිත්‍ය තුල කොයිතරම් නම් ලස්සන කතන්දර තියෙනවද? උන්වහන්සේගේ ඉවසීම කීකරුකම කොයිතරම්ද කියලා පරීක්ෂා කරන භික්ෂුන් වහන්සේලා උන්වහන්සේ ලස්සනට උදෑසන මළුව අමදිනකොට මේ අමදින මළුවේ ලස්සනට මළුව ඇමදගෙන යනකොට උන්වහන්සේගේ කීකරු බව හික්මීම පරීක්ෂා කරන්න සමහර භික්ෂුන් වහන්සේලා ලස්සනට අතුගාලා තිබුණ ඇමදලා තිබුණ මළුවට අතුගාපු තැන්වලට කොළ ටිකක් තැනින් තැන දාගෙන ගිහිල්ලා බලන්න රාහුල පොඩි හාමුදුරුවනේ මේ මළුව ඔබ වහන්සේ ඇමදුවට ඒක හරියට කරලා නෑනේ. තවත් තැන් වල කොළරොඩු තියෙනවානේ කියලා කිව්වම අවසරයි ස්වාමීනි සමා වෙන්න ස්වාමීනි කියලා ඒ කොළරොඩු ටික අතින් අයින් කරලා පිළිවෙලට නැවතත් මළුව අමදින ගතියක් උන්වහන්සේට තිබුණා. ඒ දේ ඇත්තටම සමහර ස්වාමින් වහන්සේලා කළේ පුංචි මේ පොඩි හාමුදුරුවන්ගේ හික්මීම, ඉවසීම පරීක්ෂා කර බලන්ට වෙන්න ඇති. ඒ සෑම තැනකදීම උන්වහන්සේට කිසිදු කෙනෙක්ගෙන් පුංචිවත් දෝෂාරෝපණයක් තිබුණේ නැහැ. මොකද ඉවසීම, හික්මීම, ඒ වගේම කාරුණික බව, අවවාදයක් පිළිගැනීමේ කැමැත්ත උන්වහන්සේගේ චරිතය තුලම තිබුණා. ඉතින් රාහුල පොඩි හාමුදුරුවෝ පැවිදි වෙලා බුදුරජාණන් වහන්සේට තිබුණේ උන්වහන්සේ ඉක්මනින් මේ සසර දුකින් නිදහස් වන උතුම් නිවන් අවබෝධ කරවීමේ රහත් බවට පත් කිරීමේ අභිප්‍රාය. ඉතින් මේ වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ විවිධ අවස්ථාවන් වලදී මේ රාහුල පොඩි හාමුදුරුවන්ගේ මනසට, මේ රාහුල පොඩි හාමුදුරුවන්ගේ සිතුම් පැතුම් වලට ගැලපෙන ධර්මානුකූල ධර්ම මාර්ගය ටිකෙන් ටික අවබෝධ කරවීම සඳහා විවිධ දේශනාවන් සිද්ධ කළා. බුදුරජාණන් වහන්සේ වේළුවනාරාමේ වැඩ ඉන්න කාලේ උන්වහන්සේගේ වැඩ ඉන්න ආරාමයේ පසුපසින් තිබුණා ප්‍රදේශයක්. ඒ ප්‍රදේශයේ තිබුණ කුටි සෙනසුන් වලින් අම්බලට්ටික කියන ඒ කුටි සෙනසුන් ආශ්‍රිතව උන්වහන්සේ ඒ කුටියක තමයි වැඩ සිටියේ. දවසක් බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ වැඩ සිටින කුටියට වැඩම කරන්නේම ඒ පුංචි මනසට ගැලපෙන පරිදි දහම් දේශනා කරන්නට විතරක් නෙවෙයි, විවිධ උපමා නිදර්ශන මගින් මේ ගැඹුරු දහම අවබෝධ කරවන්නට, ඒ විතරක් නෙවෙයි උන්වහන්සේගේ අවබෝධ ශක්තිය අනුව ධර්ම අවබෝධය ටිකෙන් ටික දියුණු කරන්නට. ඉතින් බුදුරජාණන් වහන්සේ දහවල විවේක කාලය තුල මේ අම්බලට්ටික කියන මේ සෙනසුනට නැත්නම් මේ කුටියට වැඩම කිරීමෙන් පසුව බුදුරජාණන් වහන්සේ රාහුල පොඩි හාමුදුරුවන් වහන්සේ සමග ඇති වුණු කතා බහේදී උන්වහන්සේ බොහෝම වටිනා උපදේශ ටිකක් සංවර වීම පිළිබඳව, විශේෂයෙන්ම වචනය සංවර කර ගැනීම පිළිබඳව, කය සංවර කර ගැනීම පිළිබඳව
විශේෂම කාරණය විදිහට වචනයත් බොරු නොකියා සිටීම, බොරු නොකිරීම පිළිබඳව මේ කතාව පැහැදිලි කරනවා. ඒ නිසා මේ සූත්‍ර දේශනාව රාහුල පොඩි හාමුදුරන්ට අවවාද කරමින් දේශනා කරන නිසා රාහුලෝ වාද සූත්‍රය වුණා. අම්බලට්ටික කියන කුටි සෙනසුන් ආශ්‍රිතව සිද්ධ කළ නිසා මේ සූත්‍ර දේශනාව ත්‍රිපිටකය තුල අන්තර්ගත වෙලා තියෙන්නේ අම්බලට්ටික රාහුලෝ වාද සූත්‍ර දේශනාව කියලා. මොකක්ද? මතක තියාගන්න පුංචි දරුවන්ට මේ දේශනාව අහන්න අවස්ථාව සලසලා දෙන්න. බුදුරජාණන් වහන්සේ හරි සියුම්ව මේ සංවර බව පිළිබඳව පැහැදිලි කරපු දේශනාව. අම්බලට්ටික රාහුලෝවාද සූත්‍ර දේශනාව. දරුවන් හදන දෙමව්පියන් විදිහට දරුවන්ගේ සිතුම් පැතුම් තේරුම්ගෙන හරි වැරද්ද මැනවින් පෙන්වලා දෙන්න බුදුහාමුදුරුවෝ කාරුණික බුදු පියාණන් වහන්සේ නමක් විදිහට රාහුල කුමාරයට මේ දේශනා, රාහුල පොඩි හාමුදුරුවන්ට මේ දේශනා කළ සූත්‍රය කොයි තරම් වැදගත්ද. උන්වහන්සේ පෙරමග තමන්ගේ කුටියට වඩිනවා දැක්ක රාහුල පුංචි හාමුදුරුවෝ උන්වහන්සේව පිළිගන්නට මුලින්ම කරන්නේ ඒ කාලේ සම්ප්‍රදායක් විදිහට තියෙන, අද කාලෙත් සම්ප්‍රදායක් විදිහට තියෙන, ඉන්දියාවේ පුරාණ සම්ප්‍රදායක් විදිහට පැවතිච්ච, අදටත් ඉන්දියාවේ වෙනත් ආගම්වල පවා සම්ප්‍රදායක් විදිහට පවතින, අපේ සමාජයේ තුලත් සම්ප්‍රදායක් විදිහට පවතින බුදුරජාණන් වහන්සේ පෙරමග වඩිනවත් දුටුව රාහුල පොඩි හාමුදුරුවෝ භාජනයකට පැන් පුරවල උන්වහන්සේ කුටියට ඇතුල් වන තැන පාදෝවනය කරන්නට සූදානම් කළා. දැන් බලන්න පුංචි රාහුල පොඩි හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ එනවා පෙරමග දැකලා, බුදුහාමුදුරුවෝ වඩින බව දැකලා පැන් භාජනයක් සූදානම් කළා. බුදුරජාණන් වහන්සේ ඇහැට පෙනෙන, දැනෙන, ගැටෙන මේ ස්වභාවික පරිසරයත් එක්කමයි උන්වහන්සේ සුතැනට සුදුසු පරිදි දහම් දේශනාවන් පවත්වලා තියෙන්නේ. ධම්මපදයේ ගාථා ඔබ අහලා ඇති. පුප්ප වග්ගය මේ පිපෙන පරවෙන සුවඳ හමන මල් උපමාවට ගෙනයි උන්වහන්සේ දහම් දේශනාවන් කළේ, සිද්ධ කළේ. විවිධ ආකාරයේ අය වෙනුවෙන් උන්වහන්සේ දහම් දේශනා කළේ ඒ මොහොතේ යම් සිදුවීමක් මුල් කරගෙන, නැත්නම් සසර ගමනේ පුරුද්දක්, සසර ගමනේ හේතුවක් මුල් කරගෙන. මේ සෑම දෙයකටම උන්වහන්සේ නිදර්ශන නැත්නම් උපමා යොදා ගැනීම සාමාන්‍ය බුද්ධ දේශනාව තුළ සුලභව තියෙන දෙයක්. ඉතින් පුංචි දරුවන්ට උගන්වනකොට උගන්වන ගුරුවරයා පුංචි දරුවන්ට යමක් කමක් කියලා දෙනකොට ඒ දේ කියලා දෙන අම්මා තාත්තා වැඩිහිටියෝ පුංචි දරුවන්ට හැම වෙලාවෙම ඒ දේ තුල කතන්දරයක් සම්බන්ධ කරලා මොකක් හරි දෙයක් නිදර්ශනකට අරගෙන ඒ දේ කියලා දෙනවා. ඒක සාර්ථකම ක්‍රමයක්. ඒක ලෝකයේ සාර්ථක විදිහටම සිද්ධ කළ ගුරුවරයා තමයි අපේ බුදුරජාණන් වහන්සේ. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ කුටියට වඩිනකොට උන්වහන්සේගේ දෙපා ජලයෙන් පිරිසිදු කළයින් පසුව ඉතුරු වෙනවා තව පුංචි වතුර ස්වල්පයක්. පුංචි වතුර ස්වල්පයකුයි ඉතුරු වෙන්නේ. ඒ ඉතිරි වෙන වතුර ස්වල්පය එතන ඉඳලා බලන්න මේ බුදුරජාණන් වහන්සේ රාහුල පොඩි හාමුදුරුවොත් සමග ඇති කරගන්න කතාබහක් සංවාදයක්. ඒ සංවාදයේ තුල බුදුරජාණන් වහන්සේ අරමුණු කරගත්ත තැනට රාහුල පොඩි හාමුදුරුවන්ගේ හිත රැගෙන යනවා. සාර්ථක ක්‍රමයක්. ඉතින් ඉතිරි වතුර ස්වල්පය දිහා දකින බුදුරජාණන් වහන්සේ රාහුල දැක්කද මේ ඉතිරි වෙච්ච මේ භාජනයේ තියෙන වතුර ටික? ඉතිරි වෙච්ච මේ භාජනයේ තියෙන වතුර ටික. ඔය ස්වාමීනි, මේ වතුර භාජනේ තව ටිකක් ඉතුරුයිනි.
ආන්න ඒ වගේ තමයි රාහුල යම්කිසි පැවිද්දෙක් නැත්තම් යම්කිසි කෙනෙක් දැන බොරු කියනවා නම් දැන බොරු කියනවා නම් බොරු කියන එක සාමාන්‍ය දෙයක් බවට එයාගේ ජීවිතේ පත් කරගෙන නම් රාහුල මේ විශේෂයෙන්ම මේ මහානකම එයාගේ ස්වල්පයි. හරියට මොකක් වගේද? මහානකම තියෙනවා ටිකයි. මේ ලොකු වාජනේ වතුර ටික ප්‍රයෝජනෙට අරගෙන ඉතුරු වුණාට පස්සේ ඉතුරු වුණු වතුර ටික වගේ එයාගේ මහානකම හරි ටිකයි. මිනිසෙක් විදිහට ගිහි කෙනෙක් විදිහට එයා ගිහි උපාසකෙක් අපි හඳුන්වන්නේ භික්ෂු භික්ෂුණී. තිසරණ සරණ ගිය බෞද්ධයෙක් නම් එයා උපාසකෙක්. තිසරණ සරණ ගිය ශීලයක පිහිටපු කෙනෙක් නම් එයා උපාසිකාවක්. එතකොට එයාගේ උපාසක ගුණය ස්වල්පයි. එනිසා රාහුල මතක තියාගන්න දැන බොරු කියනවා නම් ඒ බොරු කියනවා තරම් දෙයක් නෑ මේ ගුණධර්ම හිස් වෙන්න. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ රාහුල පොඩි හාමුදුරුවෙක් හොඳින් තේරුම් ගත්ත බව දැනගත්තම ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ සිද්ධ කරන්නේ මගේ පින්නතුනි අර ඉතිරි වෙච්ච වාජනේ වතුර ටිකත් එහාට විසි කරනවා. අහනවා දැක්කද රාහුල? දැන් වාජනීය හිස් මුකුත් නැහැ. එහෙමයි ස්වාමීනි. එහෙමයි බුදුරජාණන් වහන්සේ. දැන් වාජනීය හිස්. රාහුල මතක තියාගන්න. දැන බොරු කියනවා නම් දැන බොරුම කියන කෙනෙක් නම් එයාගේ ශ්‍රමණ දහම මේ හිස් වාජනීය වගේ මොකුත් නැහැ හිස්. ශ්‍රමණ දහම් ඉවතට විසි කරපු කෙනෙක් දැන් තියෙන හිස් වාජනීය විතරයි. බුදුදහමේ හඳුන්වන උපාසකයෙක් විදිහට උපාසිකාවක් විදිහට ඔබත් දැන බොරු කියනවා නම් ඔබ හිස්. ඔබ තුල උතුම් උපාසක ගතිගුණ මනුෂ්‍ය ගතිගුණ නැහැ. බොරු කියන එක බුදුරජාණන් වහන්සේ පුදුම පාප කර්මයක් විදිහට දැක්කේ. ඒක තව ටිකක් ඉදිරියට යද්දි මනවින් පැහැදිලි වෙනවා. රාහුල මේ වාජනේ පැන් නෑ වගේ දැන් වතුර ටික නෑ වගේ මේ වාජනේ හිස් වුණා වගේ බොරු කියනවා නම් එයාගේ ජීවිතය හිස්. ඔබම කල්පනා කරලා බලන්න. බොරු කියනවා නම් දෛනිකව බොරු කියනවා නම් බොරු කියන එක ජීවිතේ සාමාන්‍ය දෙයක් වෙලා නම් පොඩි බොරුවක් කිව්වා. පොඩි බොරුවක් කිව්වොත් එකෙන් බේරෙන්න පුළුවන්. මං අම්මට බොරුවක් කියලා ආවා. අද බොරුවක් කිව්වොත් ගුරුවරයාගෙන් මේ වැරද්දට සමාවක් ලැබෙයි. මේ බොරුව කියන එක පුරුදු වුණාම යාගේ ජීවිතය හිස් ජීවිතයක් බවට පත් වෙනවා. ගුණධර්ම නැති ජීවිතයක් හිස් ජීවිතයක් කියන්නේ. ඉතින් බුදුහාමුදුරන්ගේ දර්ශනයට අනුව යමක් කමක් මිල මුදල් දීපල නෙවෙයි. මිනිස්සෙක් විදියට මනුස්ස ගුණධර්ම හිස් වෙනවා බොරු කියන කෙනාගේ. දැන් පළවෙනි එක වාජනේ වතුර ටිකක් තිබුණා. මනුස්ස ගුණධර්ම ටිකයි පැවිදි ගුණධර්ම ටිකයි බොරු කියනවනම්. ඉවතට විසිකලා මුකුත්ම නැහැ. බොරු කියන එක පුරුදු වෙච්ච කෙනාට බොරුවෙන් ජීවත් වෙන කෙනාට දැනම මේක කරන කෙනාට මම මේ කියන්නේ බොරුවක්. බොරු කියන එක අකුසලයක් විදිහට දැන් සමහර අයට දැනෙන්නෙත් නැහැ. ඇයි? ඒ තරමට මේක සාමාන්‍ය දෙයක් වෙලා කන බොන අඳින පළඳින එදිනෙදා කරන වැඩක් වගේ සාමාන්‍ය බොරුව කියන එක සාමාන්‍ය දෙයක් වෙලා. ඒ නිසා හිස් මතක තියාගන්න ජීවිතයේ ගුණධමින් හිස්. ඊළඟට මේ වාජනයේම බුදුරජාණන් වහන්සේ මොකද කරන්නේ? උඩුකුරු කරනවා. මේ වාජනයේම බුදුරජාණන් වහන්සේ උඩුකුර කරනවා. උඩුකුර කරාම
මේ භාජනයේ මොකුත් නැහැනේ. දැන් මේ භාජනය හිස් භාජනයක්. මේ භාජනය හිස් භාජනයක්. දිය ස්වල්පයක් තිබුණා මුලින්. දිය ස්වල්පයක් තිබුණා මේක මහානකම ටිකයි, ශ්‍රමණ දහම් ටිකයි, මිනිසෙක් නම් මනුස්ස ගුණ දහම් ටිකයි. දෙවෙනි කාරණය දිය ස්වල්පයක් තිබුණා. දිය ස්වල්පයක් තිබුණාට පස්සේ උන්වහන්සේ පැහැදිලි කරනවා මේ දිය ස්වල්පේ වගේ මහානකමත් බොරු දැන කියන කෙනාගේ ටිකක් බවට පත් වෙනවා. ටිකක් බවට පත් වෙන විතරක් නෙවෙයි, මනුෂ්‍ය ගුණ ධර්මත් එයාගේ ටිකක් බවට පත් වෙනවා. මොකක් කළාමද? දැන බොරු කළාම. ඊළඟ කාරණය, ඊළඟ උදාහරණයේ බුදුරජාණන් වහන්සේ ගන්නේ මේ භාජනයේ උඩුකුරු කරාට පස්සේ මේ භාජනයේ මොකුත් නැහැ. ඒ වගේ සම්පූර්ණ ජීවිතය හිස් වෙනවා. හිස් වෙන බව දේශනා කරනවා. ඉතින් මොකද කරන්නේ? මේ ආකාරයෙන් උන්වහන්සේ නැවත අර භාජනය යටිකුරු කරනවා. උඩට තිබුණු භාජනය යටිකුරු කරනවා. යටිකුරු කරන භාජනය මොකද වෙන්නේ? කිසිම දෙයක් ඒක ඇතුලේ නැහැ. යටිකුරු කරගත් එකක්. භාජනය යටිකුරු කරාට පස්සේ ඇතුලේ මොකුත් නැහැ, හිස්. අනිත් පැත්ත හරවලයි තියෙන්නේ. ඉතින් රාහුල දැක්කද මේ භාජනය දැන් යටිකුරු කරලා තියෙනවා. ඒ වගේ තමයි දැන බොරු කියනවනම්, දැන බොරුවෙන් ජීවත් වෙනවනම් ඒ ශ්‍රමණ ජීවිතය හිස් මොකුත් නැහැ, යටිකුරු කරපු භාජනයක් වගේ. ඒ වගේ උපාසක ධර්මයේ ගුණ ධර්මය පිරිහෙනවා. උපාසක ධර්මයේ නැති කෙනෙක් බවට පත් වෙනවා. භාජනය මොනවා කරාමද? යටිකුරු කරාම වගේ. මේ බොරුවෙන් ජීවත් වෙනකොට, දැන බොරු කියනකොට, දැන් මේ භාජනයේ තුලින් උන්වහන්සේ බොරුවේ තියෙන ගැඹුරු බව, බොරුවේ තියෙන විනාශකාරී බව රාහුල පුංචි හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ ඉතා මැනවින් පැහැදිලි කරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ තවත් උපමාවක් රාහුල දැකලා තියෙනවද? රජතුමත් එක්ක රජතුමා රැගෙන යුද්ධයට යන මගුල් ඇත කොච්චර විශාලද දන්නවද? ඔව්, ඒ මංගල ඇතාගේ දල දෙක විශාල දල දෙකක්. අනිත් අයට වඩා විශාල ශරීර ශක්තියක් තියෙන කෙනෙක් ඒ ඇතා. අනිත් කෙනාට අනිත් ඇත්තුන්ට වඩා මහත් තේජවන්ත පෙනුමක් තියෙන කෙනෙක් විතරක් නෙවෙයි, එයාට අනිත් අයට වඩා යුද්ධ කරන්න හැකියාව තියෙන කෙනෙක්. යුද්ධ කරන්න විතරක් නෙවෙයි, සතුරන්ගේ ප්‍රහාර වලින් වළකින්නත් හැකියාව තියෙන කෙනෙක්. ඉතින් මෙහෙම ඇතෙක් යුද්ධයට ගියාම මේ ඇතා ඉස්සරහ පාදවලිමුත් යුද්ධ කරනවා. දැන් මේ රාහුල පොඩි හාමුදුරුවෝ ළඟින් තියාගෙන අපේ බුදුරජාණන් වහන්සේ මේ උදාහරණයකින් පැහැදිලි කරන්නේ. ඉස්සරහ පාද දෙකෙමුත් යුද්ධ කරනවා. එන දුනු ඊතල Tamanගේ කන්පෙති දෙකින් වළක්වනවා. ශරීරයේ ඉදිරි ශරීරයේ මුත් එයා යුද්ධ කරනවා. පිටුපස ශරීරයේ මුත් එයා යුද්ධ කරනවා. පිටිපසු කකුල් දෙකෙනුත් එයා යුද්ධ කරනවා. ඒ විතරක් නෙවෙයි, නගුටත් වනමින් එයා සතුරන්ට ප්‍රහාර එල්ල කරනවා. බලන්නකෝ. මේක මෙහෙම කළත් මේ ඇතා හොඬේ නම් හංගගෙන ඉන්නවා. හොඬෙන් යුද්ධ කරන්නේ නැහැ. හොඬ රැක ගන්නවා. ඇත්ගොව්ව හිතනවා මේ ඇතා රජතුමාට සම්පූර්ණයෙන් ජීවිත පරිත්‍යාග කරපු ඇතෙක් නෙවෙයි. ඇයි? තමන්ගේ හොඬය හංගගෙනයි ඉන්නේ. අනිත් හැම දෙයකින්ම යුද්ධ කරනවා. සම්පූර්ණයෙන් රජතුමාට ජීවිතය දුන්න ඇතෙක් නෙවෙයි. සම්පූර්ණයෙන් රජතුමාට ජීවිතය දුන්න ඇතෙක් නෙවෙයි. තවත් මංගල ඇතෙක් ඉන්නවා. එයත් යුද්ධයට යනවා. එයා යුද්ධයට ගිහිල්ලා මොකද කරන්නේ? අර වගේම ඉදිරි පාදෙකිමුත් යුද්ධ කරනවා.
කන් දෙකනුත් යුද්ධ කරනවා. එන දුනු ඊතල රකින්නවා. ශරීරයේ පිටුපසත් ඉදිරිපසත් කොටස් වලින් යුද්ධ කරනවා. පිටුපස්ස කකුල් දෙකනුත් යුද්ධ කරනවා. නගුටෙනුත් යුද්ධ කරනවා. මේ ඇතා හොඬේ හංගගෙන ඉන්නේ නැහැ. තමන්ගේ හොඬයත් පාවිච්චි කරලා යුද්ධ කරනවා. දල දෙකිනුත් යුද්ධ කරනවා. සම්පූර්ණම තමන්ගේ ශරීරයේ සියලුම ශක්තිය යොදවලා එයා යුද්ධ කරනවා. එතකොට එයාට ආය හංගන්න දෙයක් ඉතුරු කරගන්න දෙයක් නැහැ. මුළු ශරීරයෙන්ම එයා යුද්ධ කරනවා. මේක දකින්න ඇද්ගොව හිතනවා මෙයා නම් සම්පූර්ණයෙන්ම රජතුමාට ජීවිතය දුන්න කෙනෙක්. සම්පූර්ණයෙන්ම රජතුමාට ජීවිතය දුන්න කෙනෙක්. ඉතින් රාහුල මේ ඇත්තු දෙන්නගෙන් අර අවසන් ඇතා සම්පූර්ණයෙන්ම ජීවිත ආසාව අත්හැරලා රජතුමාට ජීවිතය දීලා යුද්ධ කරනවා. ආන්න ඒ වගේ දැන බොරු කියන බොරු කියන්න ලැජ්ජාවක් නැති කෙනෙකුට මේ ලෝකෙ කරන්න බැරි පාප කර්මයක් නැහැ. යුද්ධයට ගියපු ඇතාට ඔක්කොම අමතක කරලා මුළු සර්වාංගයම යුද්ධයට යෙදුවා වගේ කරන්න බැරි පාප කර්මයක් නැහැ. දැන බොරු කියන්නත් ලැජ්ජාවක් නැති ඒක සාමාන්‍ය දෙයක් බවට පත් කරගත්ත කෙනාට හරියට කරන්න බැරි අපරාධයක් නැහැ. එහෙම නැද්ද? දැන් බලන්නකෝ. ඒ වගේ මේ භික්ෂු ජීවිතයත් බොරුවට බොරු කියන ඒ විතරක් නෙවෙයි බොරුවෙන් ජීවත් වෙන බොරු කියන ලැජ්ජාවක් නැති භික්ෂු ජීවිතයත් වගේම උපාසකයෙකුගේ උපාසක ජීවිතයත් ඒ කියන්නේ ඔබේ මනුස්ස ජීවිතය තුළ බොරු කියනවා නම් කරන්න බැරි අපරාධයක් නැහැ. දරුවෙක් අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට බොරු කියනවා නම් ඒ බොරුව තුලින් කීයක් දේවල් වහන්න පුළුවන්ද? ඒ බොරුව තුලින් කොච්චර ඒ අම්මා තාත්තා රවට්ටන්න පුළුවන්ද? තමන්ගේ ජීවිතේ විනාශ කරගන්න පුළුවන්ද බොරු කියම? ස්වාමියෙක් බිරිඳක් ස්වාමියෙකුට බොරු කියනවා නම් බොරු කියන එක සාමාන්‍ය දෙයක් කරගෙන නම් දැන ලැජ්ජ නැතුවම බොරු කියනවා නම් කොච්චර විනාශයක් ඒ පෞල් ජීවිතය ඇතුළේ වෙන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් කියනවනේ මේ බොරුවක් කියන එක සාමාන්‍ය දෙයක් කියලා. ඔය අද සමාජයේ තියෙන බොරුවක් පොඩි බොරුවක් කියනවා. ඒක පොඩි බොරුවක් කියලා එන්න පොඩි බොරුවක් කියලා යන්න නේද? පොඩි බොරුවක් කිව්වොත් ඔය වැඩේ කරගන්න පුළුවන්. කියන්නේ බොරුව නැතුවම බැරි දෙයක් බවට මිනිසුන්ගේ ජීවිතේපත් වෙලා. ඉතින් බොරුව කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ බොරුව පුරුදු කරපු කෙනාට බොරුව කියන එක ජීවිතේ සාමාන්‍ය දෙයක් කරගත්ත කෙනාගේ ජීවිතේ හිස්. ජීවිතේ හරි අඩ විතරයි ගුණ ධර්ම තියෙන්නේ. ගන්න දෙයක් නැහැ. ඒ වගේ බොරු කියන එකත් වචනයෙන් කරන මහා විනාශයක්. ඒ බොරුව ඇතුලේ කොච්චර දේවල් අකුසල් කර්ම විදිහට අපිට එකතු වෙනවද? දැන් කියනවනේ සමහර අය කියනවා බොරු කියන්න එපා. සමහර අය කියනවා බේගල් කියන්න එපා. සමහර අය කියනවා බින්න ඇද බාන්න එපා. සමහර අය කියනවා පච කියන්න එපා කියලා. ඔය ඔක්කොම මුසාවාද කියන එකට තමයි අයිති වෙන්නේ. දැන් පුංචි බොරුවක් කිව්වට පව් සිද්ධ වෙන්නේ නැහැ වගේ එකක් දැන් ළමයින්ගේ අතරත් දැන් සාමාන්‍ය දෙයක් වගේ වෙලා. සාමාන්‍ය ඉස්කෝලේ එක නම් පන්ති කාමරෙන් එළියට යන්න ඕන නමත් බොරුවක් කියලා යන්න පුරුදු වෙනවා. ගුරුවරයාට කරපු පාඩම ගුරුවරයාට කරලා පෙන්නන්න ඕනි පාඩමක් වගේ දෙයක් මගේ අරුණොත් ඒකත් බොරුවකින් වහන එකක් විසක් ඇත්ත කියලා මේ නින්ද ගියා හරි අතපස වුණා හරි ගමනක් ගියා හරි ඒ නිසා මේක කරන්න බැරුණා මේ ටික කළා කියලා හරි ඇත්ත කියන ළමයි පාසල් ශ්‍රේෂ්ඨිත් අපි වැඩ කරන ඉඳ අපි දන්නවා ඇත්ත කිව්වනම් ඊට වඩා කොච්චර වටිනවද? හැබැයි බොරුවක් කියනවා. බොරු කියන දරුවෙක්ට අම්මා තාත්තා කෙනෙක් කොච්චර මුලාවට පත් කරන්න පුළුවන්ද? පොඩි පුංචි බොරු ලොකු බොරු වෙනවනේ. අර තේනේ
මම දැක්ක කතාවකුත් මේ පුංචි බොරු 10ක් එකතු වුණාම ලොකු බොරු එකක් වෙනවා. ලොකු බොරු 10ක් එකතු වුණාම බේගල් එකක් වෙනවලු. බේගල් 10ක් එකතු වුණාම බින්න එකක් වෙනවා. බින්න 10ක් එකතු වුණාම ගජ බින්න එකක් වෙනවා. ගජ බින්න 10ක් එකතු වුණාම ගල් පැලෙන පච එකක් වෙනවා කියනවා. ඒතර සමහර අය කියන්නේ ලොකු බොරුවක් කියාගෙන ඉනවා වගේ තේරෙනකොට බොරුවෙන්මයි මේ මිනිස්සයා ජීවත් වෙන්නේ කියලා කියනකොට සමහර ඉස්සර මිනිස්සු ගම්වල කියනවා බින්න ඇදවන්න එපා. බේගල් කියන්න එපා මිනිස්සයෝ. ලොකු බොරුවක් වගේ කියනවා නම් ඒ බොරුවක් බව එතන ඉන්න අවබෝධයක් තියෙන කෙනෙකුට තේරෙනවා නම් එයා කියනවා ගල් පැලෙන පච කියන්න එපා මිනිස්සයෝ කියලා. නේද? එතකොට බොරුවෙන්ම ජීවත් වෙන සමාජයක දැන් සාමාන්‍ය දෙයක් වෙලා නම් බොරුව කෝ මනුස්ස ගුණ ධර්ම. ගේ ඇතුලේ ස්වාමියා බිරිඳ ස්වාමියාට පුංචි අතපසුවීමකින් ඒක සමතේකට පත් කරගන්න කියන්නේ බොරුවක් නම් ඒ දෙන්නට දෙන්න බොරුවෙන් නම් ජීවත් වෙන්නේ. සමහරට එයා මෙයා බොරු කියන බවක් දන්නවා, එයා බොරු අහන බවක් දන්නවා. ඒ නිසා එයා තව බොරුවකින් රවට්ටනවා. අම්මට මේ බොරුව කිව්වම හරියයි කියලා හිතනවා. ගුරුවරයාට මේ බොරුව කිව්වම හරියයි කියලා හිතනවා. පන්සලේ හාමුදුරුවන්ට මේ බොරුව කිව්වොත් හරියයි කියලා හිතනවා. මේ බොරු ලෝකයක් වෙලා. මනුස්ස ගුණධර්ම පිරිහෙන කාලේ බලන්නකො මේ බුදුරජාණන් වහන්සේ මේ රාහුල පොඩි හාමුදුරුවන්ට දේශනා කරපු අතිශය වටින මිනිස්සෙක් ළඟ තියෙන්නම ඕන ගුණධර්මයක් විදිහට මේ බොරුවෙන් වැළකීම කියන එකම සාමාන්‍ය දෙයක් බවට පත් වෙලා කියන්නේ සමාජයේ කොච්චර පිරිහිලාද? එහෙම සමාජයක බොරු නොකිය ඉන්න පුළුවන් කියන්නේ කොයි තරම් මනුස්ස ගුණධර්ම රකින්න කෙනෙක් වෙනවද? මනුස්ස ගුණධර්ම රකින්න කෙනෙක් වෙනවද? නේද? පෞල් ජීවිතය ඇතුලේ බොරුව එළි වුණ දාට මොකද වෙන්නේ? බොරුව එළි වෙනකොට අම්මට තාත්තට කියපු දරුවන්ට මොනවද වෙලා තියෙන්නේ? පන්ති යනවා කියලා ගිහිල්ලා මුහුදේ දවස් 2-3කට පස්සේ ගොඩ ගහලා මල සිරුරක් විදිහට දරුවා හොයාගෙන යන අම්මට මොකද හිතෙන්නේ? මොනවා කියලාද ගියේ? බොරු කියලා ගෙදරින් යන මිනිස්සයා Tamanට මෙහෙම කරයි කියලා කවදාවත් හීනකින්වත් නොහිතා හිටියා. හැබැයි මෙයා මෙච්චර කල් රවට්ටලා තියෙන බොරුවෙන්. ඒ පෞල් ජීවිත දෙදරීම ඇතුලේ එවැනි දරුවන්ට ඒ පෞල් ජීවිත ඇතුලේ එවැනි දරුවන්ගේ අනාගතය අසරණ වෙච්ච තැන් කොච්චර තියෙනවද? රාහුල පොඩි හාමුදුරුවන්ට අපේ ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළා බොරු කියනවද? දැන බොරු කියනවද? බොරු කියන්ට ලැජ්ජාවක් නැද්ද? බොරු කියන්න ලැජ්ජාවක් නැද්ද? එහෙම ලැජ්ජාවක් නැත්තම් ඒ අයට කරන්න බැරි අපරාධයක් නෑ. ඊළඟ කාරණේ විදිහට බුදුරජාණන් වහන්සේ රාහුල පොඩි හාමුදුරුවෝ ළඟින් තියාගෙන වචනේ බොරුව ගැනයි මේක පැහැදිලි කළේ. ඊළඟට මේ කයෙන් සිදුවන දේවල් පිළිබඳව පැහැදිලි කරනවා. රාහුල කැඩපතක් තියෙන්නේ මොකටද? කැඩපතක් කියන්නේ කණ්ණාඩියක්. කණ්ණාඩියක් තියෙන්නේ මොකටද? හොඳට බලා ගන්න. සමන්ගේ ශරීරය, මුහුණ, තමන්ගේ ඉරියව් තමන්ට අභිමත පරිදි තමන්ව බලන්න පුළුවන්. ඒකට කියන්නේ සූත්‍රයේ තියෙන වචනේ ප්‍රතිවේක්ෂණ. ප්‍රතිවේක්ෂා කරගන්න පුළුවන්. ස්වාමීනි කණ්ණාඩියකින් පුළුවන් ප්‍රතිවේක්ෂා කරගන්න තමාට තමන් පිළිබඳව. තමන්ට තමන් පිළිබඳව. ඒ වගේ මිනිස්සෙකුට භික්ෂුවකට තමන්ව පරීක්ෂා කරගන්න තියෙනවා දෙයක්. මොකක්ද ඒ? නුවණ. කණ්ණාඩියක් ළඟට ගිහිල්ලා තමන්ට ඕන විදිහට තමන් පරීක්ෂා කරලා බලනවා වගේ කරන සෑම කටයුත්තක් පිළිබඳවම නුවණින් පරීක්ෂා කරලා බලන්න තියෙනවා අපිට අවබෝධයක්. ඒ නිසා කයින් කරන යම් දෙයක් වේද රාහුල හොඳින් මතක තියාගන්න. කයින් කරන යම් දෙයක් වේද ඒ කයින් කරන දේ හොඳින් කල්පනා කරන්න. ඉතාලම සරලව ඊළඟ කාරණා ටික සංක්ෂිප්තව මම ඔබට කියලා දෙනවා.
මුලින්දම් මතක තියාගන්න වතුර භාජනයේ උදාහරණ 3යි. ඉතිරි වතුර ටිකක් නැති භාජනය, උඩුකුරු කළ භාජනය, යටිකුරු කළ භාජනය. ඊළඟ කාරණය රජතුමත් එක්ක යුද්ධයට යන ඇතා හොඬ වැල හංගගෙන ඉන්නවා. අනිත් ඇතා හොඬ වැලත් හංගන්න නැතුව මුළු සර්වාංගෙම යුද්ධ කරනවා. එතකොට යාට ආයෙ දෙන්න දෙයක් නැහැ. ඒ වගේ ජීවිතේ කරන්න බැරි දෙයක් නැහැ බොරුව සාමාන්‍ය කරගත්ත කෙනාට. ඊළඟට මේ කැඩපත ගත්ත උදාහරණය. කැඩපතින් ප්‍රතිවේක්ෂා කරලා බලනවා වගේ රාහුල ඔබත් බලන්න කයින් කරන දේ ඉස්සල්ලා. තමන්ට අහිත පිණිස පවතිනවද? අනුන්ට අහිත පිණිස පවතිනවද? තමන්ටත් ඒකෙන් දුකක් දැනෙනවද? දුකක් විඳින්න වෙනවද? අනුන්ටත් ඒකෙන් දුකක් විඳින්න වෙනවද? ආන්න එවැනි ක්‍රියාවක් කරන්නට කලින් හොඳින් නුවණින් කල්පනා කරන්න. තමන්ටත් අනුන්ටත්. ඉතින් මෙහෙම කරා මුළු ලෝකයේ සියලු දෙනා මේකට අසු වෙනවනේ. තමන් කරන යම් දෙයක් වෙත්නම් මේක සරලව කිව්වොත් එimhe තමන් කරන යම් දෙයක් වෙත්නම් මේ වැඩේ කළොත් මේ වැඩේ කළාම අනාගතෙත් මේ මොහොතෙත් මොන වගේ දෙයක් සිද්ධ වෙයිද? මට හානියක්, අනිත් අයට හානියක්. ඊළඟට මේ ක්‍රියාව නිසා මට කුසලයක් සිද්ධ වෙයිද, අකුසලයක් සිද්ධ වෙයිද? මේ සියලු කාරණා සංක්ෂිප්තවයි මම මේ කියන්නේ. ආන්න එහෙම අයහපත් ක්‍රියාවක් නම් නුවණින් විමසා බැලීමේදී රාහුල එවැනි දේවල් කරන්න එපා. සරලව කිව්වොත් එහෙම කඳුළු පිරි දෙනෙතින් විඳවන්ට වෙන දේවල් කයින් කරන්න එපා. රාහුල පොඩි හාමුදුරු මේ සියලු දේශනාවන් අහලා උන්වහන්සේ රහත් බව ලබලා ඉන් පසුව මේ දේශනාවෙන් ඉන් පසු දේශනාවකින් උන්වහන්සේ පිරිනිවන් පාවා දාලා. මේ දේශනාව මනුස්ස ගුණධර්ම පුහුණු කරන තාමත් සසරේ ගමන් කරන අපිට ඉතිරි වුණා. ඒ ඉතිරි වුණ දේශනාව අපිට හරි වැදගත්. හොඳින් මතක තියාගන්න තාත්තා කෙනෙක් විදිහට ගෙදර කරන යම් දෙයක් වේද, ගෙදර කරන යම් කටයුත්තක් වේද, ඉස්සෙල්ලා කල්පනා කරන්න මේක මම තාත්තා කෙනෙක්. තාත්තා කෙනෙක් විදිහට මට මේ දේ කරන්න සුදුසුද? මේ දේ කරාම අනිත් අය කියනකොට මුළු ලෝකෙම අයට වඩා ඉස්සෙල්ලා ගන්න තමන් ළඟ ඉන්න අය. තාත්තා කෙනෙක් නම් මේක බිරිඳට සතුට වෙන්න පුළුවන් වේද මෙහෙම කළාම? මගේ දරුවන්ට සතුට වෙන්න පුළුවන් වේද? පාරේ බැහැලා යන්න පුළුවන් වේද? ධර්මයේ පැත්තට මේක යොදවලා බැලුවම මේ දේ කරාම මට දහම අනුව හොඳක් වෙයිද නරකක් වෙයිද? සසරේ දුක් විඳින්න වෙන එකක් වෙයිද? මොකද ආවේ තනියම යන්න වෙන්නේ තනියම යනකොට මේ ඔක්කොම එකතු කරගෙන යනවා. විඳවන්ටත් වෙනවා. කර්මයක් කළා නම් මේ කර්මය අන්තිම මොහොතේ හෝ විඳවන්න වෙනවා. අහෝසි කර්ම නොවුනොත් ඊටදම වේදිනිය වගේ කර්මයක් නම් නිවන් දකින්නට පෙර හෝ නිවන් දැක පිරිනිවන් පාන්නට රහත් බව ලබා පිරිනිවන් පාන්නට පෙර මොහොතේ මොගලන් මහරහතන් වහන්සේට වගේ ඒ කර්ම ශක්තිය විඳවන්න වෙනවා. එච්චර එහාට යන්නේ නැතුව තාත්තා කෙනෙක් විදිහට අම්මා කෙනෙක් විදිහට මේ කල්පනා කරන්න. මං අම්මා කෙනෙක්. මට ආදරේ ස්වාමියෙක් ඉන්නවා. ඊළඟට මගේ රත්තරන් දරුවෝ ටිකක් ඉන්නවා. මේක මට හොඳද? ස්වාමියාට හොඳද? දරුවන්ට හොඳද? මේකෙන් මට යහපතක් වෙයිද? සසර ගමනේම දුක් විඳින්න වෙයිද? එහෙම දේවල් රාහුල පොඩි හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන රාහුල එහෙම විමසා බලා ඒ දේවල් කරන්න එපා. ඒ දේවල් කරන්න එපා. කයින් වචනේනුත් එහෙමයි. සංක්ෂිප්තව මේ දේශනාව මම සිද්ධ කරන්න අම්බලට්ටික රාහුලවාද සූත්‍ර දේශනාව. ඊළඟට අනාගතයේ දෙස බලන්න, මේ මොහොත දෙස බලන්න, අතීතයේ දෙස බලන්න. මේ කර්ම ශක්තියින් පිළිබඳව තමන්ගේ කය පරිස්සම් කර ගැනීමේදී ඒ කයින් කිසිදු අකුසලයක් සිද්ධ කරන්න එපා කියලා රාහුල පොඩි හාමුදුරුවන්ගේ වචනේ වගේම කයත් බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ බුද්ධ නුවණින් මැනවින් රාහුල පොඩි හාමුදුරන්ට එදා පැහැදිලි කරනවා. රාහුල පොඩි හාමුදුරන්ට පැහැදිලි කරනවා. ඊළඟ කාරණය දැන් මොකද වෙන්නේ? දැන් තව දෙයක් වෙනවා.
දැන් මෙහෙම දෙයක් අපි අතින් සිද්ධ වුණොත් මෙහෙම දෙයක් අපි අතින් සිද්ධ වුණොත් මොකක්ද මෙහෙම දෙයක් කියන්නේ? කයින් යම් අකුසලයක් අපි අතින් සිද්ධ වුණොත් මොකද කරන්නේ? කොච්චර වටිනවද? කොච්චර වටිනවද? සමාව ගැනීම කියන එක. ඒක බුදුරජාණන් වහන්සේ මුලින්ම අම්බලට්ටික රාහුලෝවාද සූත්‍රයේ අවසන් කොටසේ පැහැදිලි කරනවා. රාහුල, ඔබ අතින් එසේ යම් කිසි කාය කර්මයකින් අකුසලයක් වුණොත්, අහිතක් වන දෙයක් සිද්ධ වුණොත් හිතේ තියාගෙන ඉන්න එපා. වටිනාම දේ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ඒ සිදුවුණු වැරද්ද කියලා සමාව ගන්න. සමාව ගන්නේ කොහොමද? මගේ අතින් මේ දේ වුණා. මේ දේ මම නැවත කරන්නේ නැහැ. නැවත නොකරන ලෙස ඒට වචනයක් තියෙනවා සූත්‍රය තුල, ආයති සංවරේ පිහිටන්. මේක ඉතින් පැවිදි අයට, පැවිදි පක්ෂයට විතරද මේක වැදගත් වෙන්නේ? නැහැ. සබ්‍රක්ම බුදුරජාණන් වහන්සේ ළඟට එළවෙන්න බැරි නම් රාහුලේ මොහොතේ හිතේ තියාගෙන ඉන්නේ නැතුව ඒ කයින් සිදු අකුසලයේ සබ්‍රක්‍මචාරීන් වහන්සේලා ගුණින් දහමින් පොහොසත් ගුණින් දහමින් පෝෂණය වුණ රහතන් වහන්සේ නමකට, නැත්නම් මේ ආරාමයේ වැඩ සිටින ගුණෙන් දහමින් සිල්වත් භික්ෂුවක් ළඟට ගිහිල්ලා මේ වැරද්ද සිද්ධ වුණ බව පිළි අරගෙන මේ වැරද්ද නොකරන ලෙස ආයති සංවරේ පිහිටන්. අද නොවෙනම දේෝකනේ නේද? වැරද්දක් වුණා, මේ වැරද්ද වහන්න තව බොරුවක් කියනවා. අර සූත්‍රයේ තියෙන පදනම ඔක්කොම ඉවරයි. දැන් පුංචි ළමයින්ගෙන් ඇත්ත කියන පුරුදු කරන්නේ නැති ගතියක් වෙන්නේ තියෙන්නේ. දැන් සමහර ළමයි කියන අපේ පුතා ඔය වගේ වෙලාවට බොරුවක් කියනවා. ඉතින් ඒක දැන් අම්මා අනුමත කරලා, තාත්තා අනුමත කරලා ඔය බොරුවක් වෙන්නේ නැති කියලා hina වෙනවා. හැබැයි මතක තියාගන්න, බොරුව කියන්නේ මනුස්ස දහම් ගිලිහෙන, මනුස්ස ධර්ම ශූන්‍ය වෙන, ගන්න දෙයක් නැති වෙන මහා විනාශකාරී සමාජයක් විනාශ කරන්න පුළුවන් එකක්. ඉහළ ඉඳන් එහෙමයි. පාලකයා බොරු කියනවා නම් එයා හිස්. ගමක ප්‍රධානියෙක් බොරු කියනවා නම් එයා හිස්. පවුලක තාත්තා බොරු කියනවා නම් එයා හිස්. එතකොට මේ හිස් පවුල ඇතුලේ අර බොරු එක්ක ජීවත් වෙන අය, බොරු අහගන්න කරන දහසකුත් දේවල් එක්ක ගැටුම් ගොඩක් නිර්මාණය වෙනවා. වැදගත්ම දේවල් හරය සරලව මම මේ ඔබට පැහැදිලි කරන්න අම්බලට්ටික රාහුලෝවාද සූත්‍ර දේශනාවේ. දැන් ඔය දේශපාලන එහෙම ගත්තම සාමාන්‍යයෙන් ප්‍රතිපත්ති ප්‍රකාශනයක් ඉදිරිපත් කරලා ඒ ඉෂ්ට වුණාද නැද්ද කියලා හෝ ඉෂ්ට කරන්න බැරි වුණා කියලා හෝ අවුරුදු 4කින් 5කින් පස්සේ කියනවා. හැබැයි ඒකේ තියෙන ඉෂ්ට නොකරව පොරොන්දු ගොඩක්. එතන ප්‍රතිපත්ති විදිහට ඇතුළත් කරලා තියෙන්නේ බොරුව. එතන බොරුව තමයි ප්‍රතිපත්තිය වෙලා තියෙන්නේ. එතන බොරුව ප්‍රතිපත්තිය කරගත්ත එකට තමයි ලක්ෂ ගණන් මනාප දීලා තියෙන්නේ. පැහැදිලිද? එතකොට බොරුව කියන එක බුදුරජාණන් වහන්සේ රාහුල පොඩි හාමුදුරන්ට පැහැදිලි කළේ මේ මුළු මහත් සමාජයේ තුලම මේ බොරුව කියන එක සාමාන්‍ය වුණාම් වෙන දෙයක්. ඊළඟට කයින් කරපු දේ. දැන් මේ කයින් කරපු දේ මම පැහැදිලි කරලා අන්තිම මොහොතේ ඔබට මේ පැහැදිලි කරන්නේ. ඊළඟට රාහුල පොඩි හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා රාහුල පොඩි හාමුදුරුව ළඟින් තියාගෙන එහෙම ආයති සංවරේ පිහිටන්න. ආයති සංවරේ පිහිටුවම එය එතනින් හිතේ තියෙන වේදනාව, හිතේ තියෙන කහට එතනින් අවසන්. මොකද ඒ වැරද්ද වුණා. ඒ වැරද්ද වුණ බව පිළිගත්තා. නැවත නොකරන බවට පොරොන්දු වුණා. නැවත ශීලයක පිහිටියා. ස්වාමියෙක් බිරිඳකට සමහර විට ප්‍රශ්නයක් මහා ලොකු උඩුදුවන්න කලින් අනේ මගේ අතින් ඒ වැරද්ද වුණා. මම ඒක පිළිගන්නවා. මං ආයෙ ඒක කරන්නේ නැහැ. කිව්වොත් එතන ඒක ආයති සංවරයක් තමයි. දැන් එහෙම පිළිගන්නවද? ඒ පිළිගැනීම ඇතුලේ පිළිගැනීම නෙවෙයි, ඒ බොරුව වහන්න තව බොරු 1000ක් විතර කියනවා. සමහර විට මේක ලේසිම විසඳුම කියලා හෙට වැරදි ටික ඔක්කොම කියන් යන්නත් පුළුවන්. ස්වාමියා බිරිඳට, බිරිඳ ස්වාමියාට. හැබැයි මතක තියාගන්න දෙවෙනි කාරණේ කඩ කරන්න එපා. මොකද්ද? ආයෙ මං ඒ දේ කරන්නේ නැහැ. කියලා අර ගුණධර්මයේ පිහිටන්න. මොකද්ද ගුණධර්මය? ඒ වැරදි නැවත යෙදෙන්නේ නැහැ. හැබැයි ඒක කලේ මේ දෙයින් බේරිලා හිත අවුල් වෙන එක හරි, පෞල් අවුල් ඇති වෙන එක හරි වළක්ව ගන්න නම් නැවතත් පුරුද්දක් විදිහට ගුණධර්මයේ නොපිහිටා අර දේ නැවත කරනවා නම් එහෙම වෙච්ච දාට කරලා තියෙන්නේ බොරුවක්මයි. එතකොට ඒක මහ විනාශයකට යනවා. ඒ කියන්නේ බොරුව තුලින් කවදාවත්
යහපතක් වෙන්නේ නැහැ අයහපතක් මිසක්. කොයි මොහොතේ හරි ඒක වෙනවා. ඒ අයහපත දිට්ඨ ධම්ම වේදිනී විදිහට මේ ජීවිතේ දෙන විපාක දෙනවා වගේම ඒක කර්මයක් විදිහට තමන්ගේ සසර ජීවිතේට මුලා වෙනවා. මුලා වෙනවා. බොරු කියන අය කරන්නේ තව කෙනෙක් මුලා කරන එකක්. ඒතර සිහි මුලා වෙන කෙනෙක් බවට පත් වෙනවා. මුලා වූ අරමුණු ගොඩක ඉන්නවා. සසරෙත් මුලා වුණ කෙනෙක් බවට පත් වෙනවා. ඒ නිසා රාහුල පොඩි හාමුදුරන්ට දේශනා කර මේ සූත්‍ර දේශනාවේ රාහුල පොඩි හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා අතීතයේ ගුණධර්ම වල පිහිටි භික්ෂුව එසේ කළා. අනාගතයේත් එසේ කරනවා. එසේ නොකරනවා නම් ඒ තුල ගුණ යහපත්කමක් නැහැ. ඒ නිසා ඒක තමයි බුද්ධ වචනේ. වර්තමානයේත් එසේ කරනවා. ඒ නිසා ඔබ කායික සංවරය මනවින් පවත්වා ගන්න. පුංචි හෝ දෝෂයකින් කාය කර්මයේ දෝෂයක් වුණොත් එහෙම එය ආයති සංවරයක පිහිටා නිදහස් වෙන්න. බුදුරජාණන් වහන්සේ මේ දේශනාව ක්‍රමක්‍රමයෙන් කායික වාචසික මානසික සහ විශේෂයෙන් වචනයෙන් සිද්ධ වන බොරුව පිළිබඳව පැහැදිලි කරමින් මේ සූත්‍ර දේශනාව අවසන් කරන්නේ රාහුල පොඩි හාමුදුරන් වහන්සේට විශේෂයෙන් වචනය සංවර කර ගැනීමත් කායික සංවර භාවයත් මනවින් ඇති කරන්න. මානසික සුවපත් භාවය අර කල්පනා කිරීම තුල සහ සිද්ධ කිරීම මානසික ක්‍රියාවලිය තුල සිද්ධ වෙනවා. එනිසා පුංචි රාහුල පොඩි හාමුදුරුවෝ කොහොමත් සංවර කෙනෙක්. උන්වහන්සේ පසු කාලීනව මේ සංවර බව මේ හික්මීම මේ තුල උන්වහන්සේ පිහිටලා අඩුම වයසකින් රහත් බවට පත් වුණා. අම්බලට්ටික රාහුලෝවාද සූත්‍ර දේශනාව පුංචි දරුවන්ට අපිට බොහෝ කාලයක් කරන් කතා කළ යුතු දෙයක් බවට පත් වෙනවා. කතා කළ යුතු සමාජගත කළ යුතු අද සමාජයේ නැතිම දෙකක් බවට පත් වෙලා තියෙන ගුණධර්ම දෙකක් මේ සූත්‍ර දේශනාව තුළින් ඉස්මතු කරනවා. ඉතින් පුළුවන් තරම් ජීවිතේ සත්‍යවාදී වෙන්න. ඇත්ත කතා කරන්න, කියන දේ කරන්න, කරන දේ කියන්න. යථාවාදී තථාකාරී ගුණධම් ඇතිව ජීවත් වෙන්න. දරුවනුත් එසේ හදන්න. ඊළඟට හැදෙන අපි, වැඩෙන අපි, තරුණ අපි කල්පනා කරන්න ඇත්තෙන් ජීවත් වෙන්න. වරදක් ජීවිතේ සිද්ධ වෙන්න පුළුවන් වුණා නම් සුදුසු කෙනා ළඟ ඒ වැරද්ද නිවැරදි කරගන්න. ඒ වැරද්ද කියන්නේ. වැරද්ද කියනවා නිකන් ඉන්නට එපා. ඒ වැරද්ද නොකරන බවට පොරොන්දු වෙන්න. පොරොන්දු වෙලා ආයති සංවරේ පිහිටන්න. හැබැයි ඒ මොහොතෙන් බේරෙන්න විතරක් නෙවෙයි, තව වැරදි 1000ක් වහගන්න නෙවෙයි. එසේ වුණොත් අවුලෙන් අවුලටපත් වෙනවා. ඒ නිසා ඔබ හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. තව සූත්‍ර දේශනා විස්තරාත්මකව ත්‍රිපිටක පරිහරණය කරන ඔබ අන්තර්ජාලය දැන් ජංගම දුරකථන වගේ දේවල් පාවිච්චි කරන ඔබ ධර්මය අධ්‍යයනය කරන්න අම්බලට්ටික රාහුලෝවාද සූත්‍ර දේශනාව ඔබට සරල සිංහලෙන් සරලව පැහැදිලි කළේ. තව තවත් විස්තරාත්මකව තවත් අධ්‍යයනය කරන්න. සමාජයක් සුවපත් වේවි. ඔබ ඔබේ නිවස ඔබ සුවපත් කරගෙන වැඩපිළිවෙල හදන්න. ඔබ හැමට තෙරුවන් සරණ වේවා. මේ මහා පිංකම චරණ ටීවී නාලිකාව හැමදාම ගතසිත සුවපත් කරන නාලිකාවක්. ඒ නිසා එහි තවත් එක් පියවරක් විදිහට මේ ධම් දේශනාව ඔබට අහන්න දකින්න සැලැස්සුවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුවපත් බව දීර්ඝායුෂ ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. එසේ ප්‍රාර්ථනා කරමින් ඔබව අපව සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනය රකින්න මාතෘ දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ප්‍රධාන යාමේ තුසිතේ නිමාන රති පරිනිමිත වසවර්ති දිව්‍ය ලෝකවල සිළු දෙවියන් උදෙසා පින් අනුමෝදන් වේවා. මේ උතුම් පින් අනුමෝදන්ව සක් දෙවිඳුන් ධතරාෂ්ට විරූඪ විරූපාක්ෂක දෙවියන් පින් අනුමෝදන් කරගෙන මේ රට සම්බුද්ධ ශාසනය පිනට දහමට ලැබී පුණ්‍යවන්ත මිනිසුන් ආරක්ෂා කරමින් සුරකිත්වායි අපි ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මම් පරන්ති දේවෝ වස්සතු කාලේන සස්ස සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සියලුම මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. ධර්ම අවබෝධය ඔබේ වැඩි දියුණු වේවා. මේ ලබාගත් මනුෂ්‍ය ජීවිතය පිනෙන් දහමින් පෝෂණය කරගෙන සසර ගමන සුවපත් කරගෙන උතුම් නිවනින් සැනසෙන්නට මේ මහා පින්කම ධර්මදේශනාවේ ආශිර්වාදය ඔබේ ජීවිතයට ආලෝකයක් වේවා. ඔබ හැම දිනාටම
තෙරුවන් සරණ ලැබේවා. ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු.